පිරිසිද්ධ ගායකයෙකු වූ රාජ්‍ය බණ්ඩාර අප අතරින් සදහටම වෙන්ව ගොස් ඇති. මෙම අවාසනාවන්ත පුවත සංගීත ලෝකයට විශාල ශෝකයක් බවට පත්ව තිබේ. ඔහුගේ මහර හඬ හදවතට ස්පර්ශ වන ගති සහ සංගීතයට කළ විශිෂ්ට සේවය හේතුවෙන් රාජ බණ්ඩාර ශ්‍රෝතෘ අතර ඉතා ජනප්‍රිය චරිතයක් ලෙස හැඳින්විය හැකිය. වාර්තා අනුව පසුගිය කාලය තුළ ඔහු සගය ගැටලු කිහිපයකට මුහුණ දී තිබූ අතර එම හේතුවෙන් ඔහු රෝහල්ගතව පිළිතකරු ලබාගෙන සිටියේය. දකින කියා සිටිය යුතුයි මෙම උදෑසන ඔහුගේ ජීවිතය අවසන් වූ බව පවුලේ ආසන්න ආරංචි මගින් තහවුරු කර ඇති. සමාජ මාධ්‍ය හරහා රසිකයන්, කලාකරුවන් සහ සංගීත පිරිමින් ඔහුට අවසන් ගෞරවය දක්වමින් ශෝක පණිවිඩ පළ කරමින් සිටින දැකිය හැකිය. රාජ බණ්ඩාරගේ සංගීත උරුමය සිදුකාලිකව ජන හදවත් තුළ ජීවත් වනු ඇති. අපි සියලු දෙනාම ඔහුගේ පවුලේ සාමාජිකයන්ට සහ ආදරණීයන්ට අපගේ ගැඹුරු සංවේගය ප්‍රකාශ කිරීම. ඔහුට නිදහස් සුදු සෙමට විවේකය ලැබුවේ..